බලනවා ඇති අපි මේ කොහෙද හෙල්ලි හෙල්ලි යන්නේ කියලා. ඇත්තටම මේ යන්නේ පැට්නා බලන්න. ඉතින් පැට්නා කිව්වොත් මේක තියෙන්නේ දෙනියායේ. දෙනියාය කියන්නේ දකුණු පළාතේ සදර්න් ප්‍රොවින්ස් එකේ දෙනියාය කියන පැත්තේ තමයි මේ පැට්නා කියන එක තියෙන්නේ. මේක ඇත්තටම ගොඩක් ප්‍රසිද්ධයි. ගොඩක් කට්ටිය යන තැනක්. යන පාර නම් ඇත්තටම කැඩිලා. ඉතින් අපි පැට්නා වලට යන්න කලින් එතනට කිලෝමීටර් 2කට විතර කලින් අපිට අපේ vehicles පාක් කරලා සෆාරි ජීප් තියෙනවා එතන. ඒ වලින් තමයි මෙතන පැට්නා එක ළඟටම යන්න පුළුවන්. ඉතින් එක පාරකට එයාලාට අපි දෙන්න ඕනේ රුපියල් 2000ක් එක ට්‍රිප් එකකට. එතකොට අප් ඇන්ඩ් ඩවුන් ඔක්කොම 4000ක් වෙනවා. ඉතින් ඇත්තටම හරිම ලස්සන තැනක්. අපි ගිය දවසේ ගොඩාක් සෙනග හිටියා. ඉතින් මං හිතනවා නේචර් එකත් එක්ක ඉන්න ආසයට මෙතන ගොඩක් ලස්සන හොඳ එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා. ඇත්තටම ගත්තොත් මෙතන ගොඩක් ප්‍රසිද්ධ. මෙතන මේ ගල්වල ලිස්සිලා යන ඇක්ටිවිටීස් කරනවා කට්ටිය. ඉතින් ඒ නිසා ගොඩක් අය මෙතනට එනවා. ගොඩක් අය එන්ජොයි කරන්න ෆැමිලිස් පිටින් ගොඩාක් සෙනග ඉන්නවා. ඉතින් අපි අනිවාර්යෙන් හැබැයි මේ දේවල් කරද්දී අපේ පරිස්සම ගැන සේෆ්ටි ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේ ගල් වතුරත් එක්ක ලිස්සන ගතිය ටිකක් තියෙනවා සමහර තැන්වල. ඉතින් අපි ඇවිදිනකොට කරනකොට ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙලා කරනවා නම් හොඳයි. මම ඒකත් ඔයාලට නිකන් මතක් කරේ. ඉතින් අපි මේ මෙහෙම ඇවිදගෙන උඩ හරියට තමයි යන්නේ. මොකද පාර හරිය සෙනග ගොඩක් හිටිය නිසා. උඩ හරිය ගොඩක් කටි හිටියේ නෑ. ඉතින් හරිම පීස්ෆුල්. ඉතින් හරිම ලස්සනයි. අනිත් එක සමහර තැන්වල මාළු ඉන්න අපි හිටියාම එයාලා ඇවිල්ලා අපේ කකුල් වලට කොටනවා. ෆිෂ් තෙරපි වගේ අපිට ෆ්‍රී ෆිෂ් තෙරපි ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තමයි උඩ හරිය තියෙන්නේ. අනිත් දේ තමයි වැස්ස දවස්වලට වැස්ස වැඩි කාලෙට මෙතනට යන්න යාලා රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද සමහරලාට වතුර පාර සැර වෙන්න පුළුවන්. ඒකට පහළ හරිය ඉන්න අයට එකපාරට නේකෙන්නේ. ඒකට ඒක ගැන ලොකු දැනුවත් වීමක් වෙන්නේ නැහනේ. ඉතින් මෙන්න මේ හරිය තමයි කට්ටිය ලිස්සිලා යන ඇක්ටිවිටීස් කරන්න අපි නම් කරේ නැහැ. So මෙච්චරයි අද වීඩියෝ එක චූටි ක්ලිප් එකක්. So thanks for watching. ඔයාලත් බලන්න යන්න. Bye.